මේ සුවිසල් නිර්මාණය දකුණු ආසියානු වාර්තාවක් තබා අවසන්. ඔබ මේ නරඹමින් සිටින්නේ දකුණු ආසියාවේ වූ දැවැන්තම ඒසක් නිර්මාණය. අඩි 65ක් පමණ වන උසදී යුතු මේ සුවිසල් නිර්මාණය ඔබ නරඹන්න මහල් 9කින් යුක්තයි. පරිවාර කූඩු 300කින් අධිකයි. විවිධ වර්ණ රටා නෙත් පිනවන සිත් පිනවන බැලූ බැලුවට නිවන් දුටු හිමි රුවන් පිළිරු පමණි මට අද ශේෂ වූයේ. හිමි දෙසූ බණ අසා ඇති මුදු ඇසූයේ හිමිගේ හඬින්. මම හිතනවා තවමත් විශේෂ පීඨිකාව තුළ යන්නේ නැහැ ඔබ. ඔබට ආරාධනා කරනවා ඉතාමත් ගෞරවයෙන් පොඩ්ඩක් කතා බහ කරමු. ඔබට දැනෙන හැඟීම අපිත් එක්ක කතා කරන්නට ඔබට ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කරනවා. ආ අර ණය කාලා ආ ණය. දැක්කා. මේ තාත්තා මොකද? ඔව්, අපගේ ගෞරවනීය ආරාධනය වගේම ක්ෂණික ආරාධනයක් මේක. ඉතින් ඉතින් කැඩේද? පාලිත සුබසිංහ මහත්මයාණනි ඔබට ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කරනවා. මේ සුවිසල් වෙසක් නිර්මාණය දැක්කාම ඔබතුමන්ගේ හදවතේ නැගෙන සැබෑ සිතුවිලි අපි අහන්න කැමැතියි. බොහොමත්ම ස්තුතියි පළමු කොටම ආරාධනා කිරීම පිළිබඳව සහ පුංචි මගේ හිතට දැනෙන දේ පුංචි වචනකින් කියන්න කියලා කියපු ආදරණීය අයියට ඇත්තටම මිල්ලතේ දියහොඩැල්ල මේ යූත් ගෝල්ඩන් යෞවන සමාජය මං හිතන්නේ යූත් යෞවන සමාජය මං හිතන්නේ මේ කරපු දැවැන්ත නිර්මාණය දැක්කහම මං හිතන්නේ මෙතනට ආපු සෑම කෙනෙකුටම අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා මෙහෙයින් වහන්සේලා ඇතුළු සියලුම සම්භාවනීය අමුත්තන්ට හිතන්නේ තමන්ගේ ඇස් දෙක අදහාගත නොහැකි දර්ශනයක් තමයි මං හිතන්නේ මේක මගේ දැසට දැනුණා වගේ මං හිතන්නේ මෙතෙන්ට පැමිණි සියලුම දෙනාට ඒ ආකාරයෙන්ම දැනෙන්න ඇති කියලා හිතනවා. මං හිතන්නේ මේක නිර්මාණය කරපු ප්‍රදීප් එදිරිසිංහ තරුණ නායකයා ඇතුළු මේ යෞවන සමාජයේ සිටින සියලුම තරුණයන්ගේ දෑත් තව තවත් ශක්තිමත් වෙලා ඉදිරි වර්ෂයේ මීටත් වඩා දකුණු ආසියාවේ පමණක් නෙමෙයි ලෝකයේම විශාල කූඩුව නිර්මාණය කරන්නට මේ තරුණ කණ්ඩායමට හැකියාව ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මං හිතන්නේ මගේ හිතට දැනුණ දේ කියන්න කියපු නිසා මං හිතන්නේ මම පළමු කොටම මේ අපේ ප්‍රදීප් එදිරිසිංහ තරුණයා.